සමහර දවස්වලට අපි ගොඩක් ආදරය කරන මිනිස්සුන්ට අපිව අමතක වෙලා යනවා. එකම එක පණිවිඩයක් වෙනුවෙන් ඔයා පැය ගණන් ඇඟිලි ගැන ගැන බලන් ඉඳලත් එයාගෙන් කිසිම ප්‍රතිචාරයක් නැති වෙනකොට හිතට දැනෙන පාළුව තනිකම ඔයාටත් ඇති. හැබැයි මතක තියාගන්න, යන්න ඕන කෙනෙකුට නිදහසේ යන්න දෙන්න. මොකද ඇත්තටම ආදරය කරන කෙනා ඔයාව දාලා යන්න හේතු දාහක් තිබුණත් ඔයා ළඟ නවතින්න එකම එක පුංචි හේතුවක් හරි හොයාගන්නවා. කවදාවත් කාගෙන්වත් ආදරේ හිඟා කන්න යන්න එපා. ඔයාගේ වටිනාකම දන්නේ නැති, ඔයාව මගහැරලා ඔයාගේ හිත රිද්දන කෙනෙක් ළඟ ඉන්නවට වඩා තනියම ජීවත් වෙන එක සිය දහස් වාරයක් වටිනවා. ඔයාට ඇත්තටම ආදරේ කරන කෙනා කවදා හරි දවසක ඔයා ළඟටම ඒවි. ඔයාගේ ආදරේ වටිනාකම දන්න, ඔයාගේ ආදරේට වටිනාකමක් දෙන කෙනෙකුටම ආදරේ කරන්න..